ඕක කාගේද? ඒක මගේ. ඒක හපලානේ ඔයා. ඕක ඔයාගේද? ඔව් මේ ඒක හපලා. මේක ඔයාගේ නේ? මේක දැන් තුන් හතර පාරක් මං දැක්කා. හරි පරිස්සමෙන්. මේ මේක මේ හපලා නෙමෙයි, ඒක හැටි. හැටිද? එහෙනම් පරිස්සමෙන් යන්න හොඳේ. බයි බයි බයි. ආයෙ එනවා නේද ඔයාලා? ආයෙ එනවා නේ? ඊට පස්සේ ආයෙ එනවා. ආයෙ එනවා දම්බි ඔයා එන්නේ ගොඩක් හොඳයි. ඔයාව ගෙන්නන්න වෙලාවක් මං පොය දවසක උපාසක අම්මලාට බණ කතාවක් කියන්න. බයි හැමෝම පරිස්සමෙන් යන්න. බයි. ඈ එර හැමෝම පරිස්සමෙන් යන්න හොඳේ. ආයෙ එන්න. හරිද බයි ආ හූත්. ඉස්සන්නේ. ඔයාලා පරිස්සමෙන් යන්න පාර දඟලන්න නැතුව. ඉස්සන්නේ. හරි. හරි දෙනවා සර්. හරි එහෙනම් පරිස්සමෙන් යන්න හොඳේ. හරි. ආයෙ එන්න හොඳේ කට්ටිය. හරි. බයි බයි. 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 බයි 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 බයි. මේ බයි. පරිස්සමෙන් යන්න. නයි බයි බයි බයි. ආ මාටින් වැඩ මා බණ ගහන්න බෑ. කිව්වහම පිරිත් නූල් බඳිනවද? පිරිත් නූල් ඉවර වෙලානේ. ඔව්. නෑ. හ්ම්. පිරිත් නූල් ඕනද? ඉවර වෙලානේ. පෙරප්පු දාන් එන්නේ නෑ. කර යාළුවන්ගේ බෝඩ් බෝල් ටික දෙන්නකෝ ගිහිල්ලා. යාළුවන්ගේ බෝතල් ටික දෙන්නකෝ.